මෙතන තියෙන්නේ මේ JBP කියන කරන්සි එක. මේ තියෙන්නේ JBP කියන කරන්සි එක. මේ තියෙන්නේ හරිද? දැන් මේක JBP එක කොහොමත් එකමනේ. JBP USD නේද? මේ පැත්තෙන් ඉඳලා තියෙන්නේ. මෙහෙමනේ පල්ලයට තියෙන්නේ JBP USD. ඒක EUR USD කියන කරන්සි එකත් එක්ක කොහොමද ඒකේ දැන් JBP USD එක අප් වෙනවා නම් හරිද? EUR USD එකට මොකක්ද වෙන්නේ කියලා තමයි මෙන්න මේකෙන් පෙන්නන්නේ. හරිද? දැන් මේ එකින් එක තියෙන්නේ මේ. මෙහෙම තියෙන්නේ. එතකොට මේක තියෙන්නේ මේ JBP USD එකයි EUR USD එකයි 94ක් එකම විදියට ගමන් කරන්නේ. හරිද? මේ හිස් තියෙන්නේ ඒ කරන්සි එකමයි. මේ JBP USD USD. එහෙම කරන්සි එහෙම බලන්න දෙයක් නැහැ නේ. එතකොට JBP USD කියන කරන්සි එක EUR USD කියන කරන්සි එකත් එක්ක කොහොමද ගමන් කරන්නේ කියලා තමයි මේ ප්‍රස්තාරයෙන්ම පෙන්නන්නේ. එතකොට JBP USD කියන එක EUR එක 94ක් එකම පැත්තට තමයි ගමන් කරන්නේ. කියන්නේ 94ක් එකම විදියට. JBP අප් වුණොත් EUR එකත් මෙහෙම හිමීට හරි චුට්ටි හරි අප් වෙනවා. ඒ 94ක් මෙහෙම තියෙනවනේ. එතකොට මෙතන තියෙන්නේ USD CHF කියන එක. හරිද? ඒක විරුද්ධව ගමන් කරන්නේ. හරිද? ඒක විරුද්ධව ගමන් කරන්නේ. ඒ කියන්නේ EUR USD එක අප් වෙනකොට මේ USD CHF කියන එක ඩවුන් වෙනවා. ඔයාලා මේක දැනගෙනම ඉන්න ඕන. මොකද මේක ෆික්ස් චාර්ට් එකක්ද නැත්නම් නෑ මේක ටයිම් ෆ්‍රේම් එක අනුව වෙනස් වෙනවා. ඒ කියන්නේ ඒක වෙබ්සයිට් එකකින් අපිට හැමතිස්සෙම බලන්න පුළුවන්ද එහෙමද? මෙහෙමයි. දැන් ඔයාලා බලන්න මම පෙන්නන්නම්. දැන් ඔන්න මේ 1 daily chart එකේ ඉන්නේ. හරිද? daily chart එකේ මේක 94ක් තියෙනවා. ඒ කියන්නේ මේක ටයිම් ෆ්‍රේම් එකෙන් ටයිම් ෆ්‍රේම් එකට වෙනස් වෙනවා. හරි. ඔය ආවේ. ඔන්න දැන් මේ daily chart එක. හරිද? මේ තියෙන්නේ අන්න දැන් මේ ඔයාලා මෙහෙම මේක අරන් ගියාම මෙතන උඩිනුයි පල්ලෙහාම එනවා. හරිද? දැන් මේක 94යිනේ තියෙන්නේ. අපි යම් 4 hour එකට. 85 වුණා. 1 hour. ඒතර 82 වුණා. 15 minute. ඒකට ඍණ 12. එතකොට 15 minute වල ඒක එක පැත්තට නෙමෙයි ගමන් කරන්නේ. 5 minute එක තාපහුව එක පැත්තට. එහෙනම් මේක වෙනස් වෙනවා. හරිද? ඒ කියන්නේ මේ මාකට් එකේ ඉන්න ප්‍රශ්නත් එක්ක ඒවත් එක වෙනස් වෙනවා. හැබැයි normally යන්නේ මේ පැත්තට. ඔය පැටර්න් වගේ අප් වෙන්නනවා නේද? ඒක ඩෙත් එකක් වෙන්නනවා. ඒ අවර්ස් අනුවද? මේවද? ඔව්. මේ තියෙන්නේ දැන් අපි මෙතන දාලා තියෙන EUR USD එකනේ. ඔව්. ඒක අර normally පෙන්නන විදිය. ඒ කියන්නේ දැන් මේ තියෙන daily එකේ. මේ තියෙන EUR USD chart එක. මම මෙතන chart එක මේව කරලා තියෙන්නේ. දැන් මේකේ එහෙම chart එකක් මම මේව කරලා නැහැ. හරිද? මේකේ සියලුම chart අපිට එක සැරේ බලන්න පුළුවන්. ඒතර මෙතන මෙහෙම chart එකක් දාලා තියෙන EUR USD. හරිද? එතකොට ඒක daily. හරිද? display මේකේ තියෙන්නේ මේ අපිට මාරු කරන්න පුළුවන් මේක. හරිද? මෙතන තියෙන්නේ දැන් ඔයාලා හිතන්න daily එක අපි. daily එක ගත්තොත් මේ තියෙන්නේ පෙබරවාරි 15. මේ තියෙන්නේ පොඩි සමානව ගිහිල්ලා බැහැලා ගිහිල්ලා ආපහු ඒ විදිහටම යනවා. ඒ කියන්නේ මේ තියෙන්නේ daily chart එක මෙච්චර කාලයකට කොහොමද ආවේ කියලා. මේ දෙකේ දැන් මේ දෙක එකක් විතරයි. ඒ කියන්නේ long trade for long trade වලද තියෙන movement එක නෙමෙයි short terms වලදී පෙන්නන වගේ එකක් idea එකක් ගන්න වෙන්නේ. ඔව් මේ දැන් 5 minute ගියාට පස්සේ EUR JBP කියන එක වෙනස් මේ. මෙතන සම්පූර්ණයෙන්ම අනිත් පැත්ත ගිහිලා තියෙනවා. හැබැයි දැන් ආපහු පොඩ්ඩක් යනවා. හරිද? දැන් ආපහු එක වගේ ටිකක් යනවා. ඒ කියන්නේ මේ තියෙන්නේ දැන් අපි මෙතන දාන කරන්සි එක තියෙනවානේ. ඒක කරන්සි එකට අදාළව හරිද? මිජි දැන් අපි දැනලා තියෙන්නේ EUR USD කියන එක. හරිද? අපි දැන් මෙතන මෙහෙම දාමු. හරි. දැන් මෙතන තියෙන්නේ EUR USD කියන එක. හරිද? ඒකට අදාළව මෙන්න මේක. දැන් අපිට මේක ඕන නම් මේ ක්ලික් කරන්න තියෙනවා. එතකොට මේ chart ඔක්කොම වෙනස් වෙනවා නේද? දැන් අපිට අවශ්‍ය කරන්සි එක තියෙනවානේ. EUR USD කියන එක තමයි අපේ මේන් කරන්සි එක. හරි. අපි ඒක ට්‍රේඩ් කරනවා. අපිට තව ට්‍රේඩ් කරන්න ඕන අපි ගමු නෑ අපි වෙනස් එකක් ගමු. AUD JPY කියන එක මේ තියෙන්නේ. මේක තමයි අපි ට්‍රේඩ් කරන්න තව අලුතෙන් බලනවා. එතකොට අපි බලනවා මේකත් එක්ක දැන් EUR USD එකත් එක්ක මේක කොහොමද හැසිරෙන්නේ. හරිද? එතකොට මෙච්චර කාලයකට වෙනස් වුණ විදිය තමයි මේ තියෙන්නේ. දැන් ඔයාලට පුළුවන් බලා ගන්න දැන් වෙනස් වී කියන දෙන්නේ කියලා. දැන් මෙතන ටික පල්ලෙහාට අවිල්ලනේ ගිහිල්ලා තියෙන්නේ. 122කට වගේ. එතකොට මේකෙන් අපි අදහසක් ගන්න මෙන්න මේකයි. තලවසින් මම කියන්නම්කෝ. එතකොට කටිය නැත්තම් පැටලෙනවා.
මේකෙන් අපි ප්‍රධාන වශයෙන් අදහසක් ගන්නෙ හරිද? දැන් ඔයාලා හිතන්න ඔයාලා EUR USD කියන එකේ buy trade එකක් දැම්ම කියලා. ඔයාලා ගිහිල්ලා JBP USD එකේ sell එකක් දාලා හරියනවද? ඒ කියන්නේ 1 day time frame එකේ analyze කරන කෙනෙක් නම් හරිද? එයා ඒක sell එකක් දාලා හරියනවද? මේ currency එකේ. නෑනේ. නෑනේ. ඉවරයි දැම්ම ගම. ඔව්. දැම්ම ගමන් එකක් loss වෙනවා එකක් profit වෙනවා. තේරුමක් නැහැ. දැන් අපි මේකේ බලන්න ඕන අපි දැන් trade එකක් දාලා තියෙන currency එකේ තියෙනවා නම් දැන් trade එකක් දාලා තියෙනවා අපි මෙහෙ ගමු. ඔන්න AUD USD මේ පේනවනේ. මෙන්න මේකේ අපි trade එකක් දාලා තියෙනවා. හරිද? අපි ගිහිල්ලා EUR USD කියන එකේ trade එකක් දාලා හරියන්නේ නැහැ. මේකනේ අපි බැලුවේ. EUR USD කියන එකේ sell trade එකක් දාලා හරියන්නේ නැහැ. හරිද? මෙතන 137ක් තියෙනවනේ. ඒ කියන්නේ පොඩ්ඩක් 150ක් වගේ යනවා. හරි. ඒක නිසා මේ මේවයි 180 ගණන් තියෙනවා. මේක සාමාන්‍යයෙන් වෙනස් වෙනවා ටිකක් සැරින් සැරේට වගේ. හරිද? ඒතර මේක වෙනස් වෙන්න තව හේතුවක් මම කියන්නම් ඔයාලට. හරිද? දැන් මම වෙනස්ම දෙකක් ගන්නවා. හරි. මෙතන EUR USD මම මෙන්න මෙතන ගන්නම්. EUR USD. හරිද? හරි. දැන් අපි ඉස්සෙල්ලාම කතා කරමු මේක. ඊළඟ හරි. දැන් ඔයාලා මේක බලන්න මේකේ මාකට් එක අප් වෙන්න නම් හේතු දෙකක් තියෙනවා. ඒකට USD එක දුර්වල වුණොත්, ඒ කියන්නේ ලංකාවේ රුපියල් වලින් ගත්තොත් තමයි ඔයාලට මතක් වෙන්නේ. ලංකාවේ රුපියල මේක කියලා හිතන්න. මෙන්න මේ ඩොට් මම රවුමක් දාලා තියෙන ලංකාවේ රුපියල. කොටුවක් දාලා තියෙන USD. ලංකාවේ රුපියල දුර්වල වුණොත් අපි USD වලගේ වැඩි වෙනවා. ලංකාවේ රුපියල දුර්වල වීම. එතකොට අනිත් එක USD එක ශක්තිමත් වුණොත් USD එක ශක්තිමත් වුණොත් අපි ගෙවන්න ඕන ගාණත් වැඩි වෙනවා. ඔන්න ඔය හේතු දෙක නිසානේ මේක මාකට් එක අප් වෙන්නේ. හරිද? ඔය හේතු දෙක නිසා තමයි මාකට් එක අප් වෙන්නේ. හරිද? හරි. ඒක තේරුණාද? ඒක මතකද දැන්? මතක් වුණාද? මතක් වුණාද හැමෝටම? දැන් අපි බලමු මේ USD CHF කියන එක. දැන් ඔයාලට මේකේ ගැළපීමක් තේරෙන්නේ නැද්ද? මේක අප් වුණොත් මේක ඩවුන් වෙනවා කියලානේ තියෙන්නේ මේ 97යි කියලා. ඒකට හේතුව දැන් තේරෙන්නේ නැද්ද පොඩ්ඩක්? පොඩ්ඩක් බලලා කියන්න. දැන් මෙතන තියෙනවා USD CHF එක. මේ තියෙන්නේ. එතකොට මෙතන තියෙන්නේ මේ තියෙන USD CHF එකත් එක්ක EUR USD එකේ සම්බන්ධය මේ තියෙන. EUR USD පොලිමේ යටටම ආවිල්ලා USD CHF කියන තැන නවතිනවා. එතකොට මේක තියෙන්නේ ඍණ 97යි. ඒ කියන්නේ EUR USD එක අප් වුණොත් USD CHF එක ඩවුන් වෙන්න ඕන කියලා තමයි මේ ප්‍රස්ථාරය අනුව පෙන්නන්නේ. හරිද? මේ ප්‍රස්ථාරය අනුව පෙන්නන්නේ ඒක. හරිද? එතකොට ඒ ප්‍රස්ථාරය උඩ තියෙන්නේ මොකද්ද? EUR USD. එතකොට යට තියෙන්නේ USD CHF. දැන් තේරෙන්නේ නැද්ද? මේක අප් වුණොත් මේක ඩවුන් වෙන්න හේතුව. ඒකේ මේ EUR USD එකේ USD කෝඩ් කරන්සි එක විදිහටනේ තියෙන්නේ. ඔව්. එතකොට USD CHF කියන එකේ USD කියන්නේ බේස් කරන්සි එක විදිහට. ඔව්. ඒතර බේස් කරන්සි එක වීක් වෙනකොට chart එක පල්ලෙහාට එනවා. අන්න හරි. එතකොට ඒ කියන්නේ දැන් මේ chart එකේ උඩට යන්න නම් USD එක ඩවුන් වෙනවනේ. දුර්වල වෙනවා. ඒ කියන්නේ මේකෙත් USD එක ඩවුන් වෙනවා. ඒ USD තියෙන හැම chart එකකටම බලපානවා. එතකොට USD එක දෙකේම ඩවුන් වෙනවා. හැබැයි දෙපැත්තක තියෙන්නේ. මේකේ කෝඩ් කරන්සි එක විදිහට තියෙන්නේ. ඒකනි ඩවුන් වෙනකොට මාකට් එක අප් වෙනවා. මේකේ බේස් කරන්සි එක විදිහට තියෙන්නේ. මේක ඩවුන් වෙනකොට මාකට් එකක් ඩවුන් වෙනවා. බේස් කරන්සි එක ඩවුන් වෙනකොට මාකට් එක ඩවුන් වෙනවා. කෝඩ් කරන්සි එක ඩවුන් වෙනකොට මාකට් එක අප් වෙනවා. දැන් තේරුණාද මේ ප්‍රස්ථාරයේ තේරුම? කෝඩ් කරන්සි එක විදිහට තියෙන එකේ බේස් කරන්සි එක විදිහට තියෙන එකේ තමයි මෙතන මේ කතාව තියෙන්නේ. එතන දැන් මේ JBP USD කියන එක ගමු. මේ JBP USD කියන එකේ USD එක තියෙන පිටිපස්සට. හරිද? එතකොට USD එක තව පිටිපස්සට තියෙන එකක් එක්ක සමාන යනවා. හරිද? මේව නම් මේ අනිත් ඒවානේ. ඒතර මෙතන USD එක පිටිපස්සට තියෙන එකක් එක්ක සමානව යනවා. හැබැයි USD එක ඉස්සරහට තියෙන ඒවත් එක්ක තනිකර විරුද්ධව යන්නේ. නේ? USD එක ඉස්සරහට තියෙන ඒවත් එක්ක විරුද්ධව යන්නේ. තරාජික එක පැත්තක් පහතට යනවා නම් අනිත් පැත්ත ඉස්සෙන්න ඕනේ. ඒ වගේ තමයි.